Welcome kila pilihan nama adat mage pudumai nede YouTube channel lekete wala wala sadri. Iting mang inna tena wala dapi tiba sepi ene meti. Loko kela wak neme wala dama take ti man live video kaka. E live video ke kerat di SD kak petuna. E SD ke wedding ke tena te mama aya nama mama deng inne. Ecer raga nih me, tama hai tatne he. Mami istel lagi hilal, itu napa udah sodi tigran nih. Mukudu, ina pandura kasing, caya gudak perlu dibba. Mar comment mar gudak. Iting, eh pandura se mukadde das itu nih. Pandura se hitiye kaud. Eh hamade agma mukadde beri cie eliye. Esde ke kaagid. Eh esde ke magi passing awa. Iting. Mangi aku hoyan nih anak, deh mami hoyan nih anak mangi ini. Jadi orang di bidik pasar pengen mati, kelaya apa? Ekan nih idang, e videos mandeka tu nak kerai kelaya we mami batte, ting, adrem pol mangi nih batak. Dia kaitre nih gival tino, satu kaya kanwa. Hari mana, bayangkar penumat tino orang di pengen mati, ting. Mama rat ini nama, tuh alat pain berarti. Stand deck ini awet nih. Mama deh yang ni. Itu ntar kila balamu, muka tuh berani kila, tikat dure yang nuna. Itu ntar kila balamu, abiam. Mata deng, ini waktu ni kang magi lagi. Deng, hatur pas serak mawan. Ini waktu idang mal taiti karuin no. Taiti karu gaya aku thadan ni nene. Tamae kau rut mih deh nette. Eh guna te, dawal te, nama yang mati ti netta mevi di rali parol he di ladi neni. Mantan tembaya deh, ne bayin deh pa. Dumbbell tenne, medium bedala, tamat-tamam beda agni ne, namut, medumbbell tenne kau. Kuda kaita. Harap kini nih kan net media etika kehaiing jual tiin ma. Iting harap kehaiga han satu alat aja nih beti. Muka tuh dene kiter kira ti beda ini harap kekir. Iting harap kekir iana mama langgatnya ti. Harapan eti beni beti agni ani. Mama langgatnya ane ane harapan eh. Iting alu nih mama dengnya villain nih. Minne me pandura tulen tama. Ita caya van pain gatte goda. Roche ke hati. Pandura itu lete anda bayi ting. Kelaya ber. Walat pain atau ni nama pasar ika hanna. Tawal video gain ni. Ya lu ni. Mereka loko kelaya ni mekiri walat pain. Nang samaru itang ini gana kelaya wak kira nih. Mereka loko kelaya wak ni mekiri. Wikuno pu itang. Meke aitikar niu walala tienn wa, iting walala deng idam wicker pasi aing kerla tienni. Meke gan kena kaya gan alu red, ti red kaya gan nat mukakar heitu tienni pe.
තව චුට්ටයි යාළුවනේ තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න එදා මම මෙතන හිටියේ. ඔය ඔයාලට පේන කෙලින් තමයි ඡායාව පෙවුනේ. ඒ කියන්නේ ඇස් දෙකක් පෙවුනා. මම ළඟට යද්දි නැහැ. මම පස්සට ආපුවම ආයෙ පේන්න ගත්තා. ඉතින් ඔයාලට ඒක තේරුම් ගන්න ගොඩක් අපහසු වෙයි. පහසු වෙන්න විදියකුත් නැහැ. ඉතින් ගොඩක් කට්ටිය ලයිව්ම දැක්ක එක මගේ වීඩියෝස් බොරු කියපු කට්ටියට ගොඩක් ඔප්පු වුණා ඒක බොරුවක් නෙමෙයි කියලා. ඉතින් අපි ඒ ඉඩමට යන් ඉස්සෙල්ලා ඉඩමට ගිහිල්ලා බලමු. බලමු කියන්නේ එතන දැන් නම් හොල්මන් සිද්ධියක් වෙන එකක් නෑ. ඔයාලට මාව පේන්නේ. දැනුත් ඉන්නේ තනියම. මම එදා කරෙත් මේ වීඩියෝස් තුනම කරේ තනියම. ඉතින් ඔයාලට පේනවා ඇති එහා පැත්තෙන් විශාල කැලෑවක් තියෙන්නේ. ඔය කැලෑව ඇතුළට යන්න බෑ. ඉතින් අලංකෝම කිව්වොත් එදා මෙතනදි තමා ඡායාවක් කැමරාව ඉස්සරහින් ගියේ. එදත් මං හිටියේ තනියම. එදා මං ඒක දැක්කෙත් වීඩියෝ එඩිට් කරද්දි. මේ වෙලෙත් මොනා තියනවද දන්නේ? වීඩියෝ එඩිට් කරද්දිනේ පේන්නේ. මොකද අපි කැමරාවෙත් මේක දිහා බලන් ඉන්නේ නෑනේ. එයාගේ සිරුර තැම්පත් කරලා තිබ්බේ මෙන්න මෙතන. මට ඊටමේ අයිතිකාරියුම තමයි පෙන්වුවේ. ඊටම තියෙන තැන මට තහවුරු කරන්න බෑ. මෙන්න මෙතන තමයි තිබ්බේ. ඉතින් ඒක අයින් කරපු ඒ කියන්නේ මෙතන මිනි අයින් කරලා ඒක නෑ කනත්තක වල්ලලා තියෙනවා මේ වෙනකොට. ඔයාලා හිතන්න මම මෙතන රෑට තනියම ඉද්දි මොන වගේ අත්දැකීමක් ලැබෙනව ඇතිද? ඇත්තටම එදා ලයිව් වීඩියෝ එකේ තරම් මම බය වුණේ නෑ කවදාවත්. එක මෝඩෙක් දාලා තිබ්බා ලයිව් වීඩියෝයක් නෙමෙයි ඒක බොරු වෙන වීඩියෝ එකක් කියලා. ඉතින් ලයිව් ආප් ලයිව් බලපු කට්ටිය දන්නවා මොකද්ද වීඩියෝ එක කියලා. මං දැන් කාටවත් ඔය බනින අයට කමෙන්ට් කරන්න යන්නේ නැහැ. වීඩියෝ දාපු ගමන් තප්පර තුනෙන් අන්ලයික්. අද දැම්ම වීඩියෝ එකක් කටුපිට දේවස්ථානේ බෝම්බ ප්‍රහාරය ගැන. තප්පර දෙකක් ගියනේ අන්ලයික් දෙකක් වැටලා තියෙනවා. ඉතින් තිරසන්නු ඉන්නවා ගොඩක්. මට ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මගේ වීඩියෝස් බලන අයට මම අවංකයි. මම දන්නවා මගේ හදවත දන්නවා එච්චරයි. ඉස්සර මියුසික් වීඩියෝ වලට ගොඩක් මේ මියුසික් ඇඩ් කරා. දැන් එහෙම කරන්නෙත් නැහැ. ඉතින් මෙතන තමයි විස්තරේ. ඉතින් මෙතන තමා ඔයගොල්ලෝ රෑ වීඩියෝ එකේ දැක්කේ. ඒ කියන්නේ රෑ මෙතනින් මෙහෙම බැලුවත් පෙනුනේ ඡායාවක්. හොර බලමු. එයි බම් මන් ළඟට ගියම නැත්තේ ඒක. මේක මයි යන පාරේනේ තියෙන්නේ. ඒ කවුද එතන? මං ඔයගොල්ලන්ට ඒ මුලම දකින්න ඇති ඇස් දෙක ස්ක්‍රීන්ෂොට් දාලා තිබ්බා. ගොඩක් අය මට එවලා තිබ්බා. එවපු කට්ටිය දන්නා මගේ නම්බරේට. ඔයාලට බේන්න ඇති කැලෑව. මේක ඇතුළට යන්න බැරිද දන්නේ? ඇතුළට ගිහිල්ලා කියලා එන්න බැරි වෙයිද දන්නේ? යන්න පාරක්වත් නැහැ. එහා පැත්තේ කැලෑව තියෙන්නේ. මේ වඩා ලොකු කැලෑවක්. මං අර රබර් කැලේ ගියේ රබර් වත්තරේ. ඒකට මං ආය යනවා. ආය යන්න තාම මේක අපි ඉවරනකන් ඉන්නේ. ඉතින් මේක තමයි යාළුවනේ තත්ත්වය. කිසිම බොරුවක් නැහැ.
කිසිම වංචාවක් නැහැ. අවංකව. ඉතින් අවංකව සේවය කරනවා, අවංකව YouTube කරනවා. ඉස්සර ඉතින් චූටි චූටි මිස්ටෙක් වෙනවා. ඉතින් වැරදි හදාගෙන ආවා. දැන් රෑවෙන්න ළඟයි. මම යන්නම්. මොකද හෙදායින් පස්සේ මම හිතාගත්තා එතනට රෑට එන්නේ නැහැ කියලා. ඉතනනම් මාරම බයක් දැනුනේ. හදවත නිකන් ගැහුණා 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 නිකන් ගැහිලා. ලයිව් වීඩියෝ බලපු අය ඔයගොල්ලෝ දන්න ඇති. දිව්ව බැරිම තැන. තනියම ඉන්න නිසා අමාරුයි තරන්න බෑ. ඔයාලට කැලේ පේනව ඇති මම ෆෑෂරේ ගහන් ඉන්නේ. එදා මම ටෝච් එකගෙන ආයි ටෝච් එකේ බැටරි බැස්සා. අද නම් ෆෑෂරේ ෆුල් චාර්ජ්, කැමරාව ෆුල් චාර්ජ්. එනවාට ඉතින් දිග වීඩියෝ එකක් වෙන්නේ. ඕන කට්ටිය කියන්නේ ආය රැට මෙතන දරුණු එක්ස්පෙරිමන්ට් එකක් කරමු. ඔයාලා කැමති නම් විතර කොරවක්ක ගෑ ගන්නවා මම යනවා. එහෙනම් ජේසුපීටයි බුදු සරණයි පරිස්සම දින්න ආදරෙයි ආදරෙයි කුප්පගා බොරුනේ අවංකව. එහෙනම් මම යනවා. වීඩියෝ එක බැලුවට ස්තුතියි. මම මෙතන පෙන්වන්න ආවේ මෙතන දැන් නම් කිසිම දෙයක් පේන්නේ නැහැ. එදා ඡායාවක් වැටුණා, ඊට පස්සේ S2 පෙවුණා. එදා ඒ ඡායාව වැටිච්ච දවසේ මගේ පිටිපස්සේ S2 තිබිලා තියෙනවා. හුඟක් කට්ටිය දැකලා තියෙනවා. මමත් දැක්කා. ඒත් මං ආයේ highlight කරලා කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. මොකද පෙන්වන්නේ නැත්තේ අන්තිමට ඒ highlight කරලා පෙන්වන්න දීතන්නේ අපි edit කරනවා කියලා. ඒ නිසා මං ආයේ highlight කරලා පෙන්වන්නේ නැහැ. ඕගොල්ලෝ බලලා අත් විඳින්න. මම මෙතනට යන්නේ කම ඇති ඉතින් හොල්මනක් වැටෙන්න මොන්නේ නැහැ කියලා මං දන්නවා. එහෙනම් මං යන්නම්. දැන් ට්‍රැවිගේට එන්නේ. බයික් එකේ ආවේ. කිලෝමීටර් 12යි. එන මම යනවා ජෙස්බිට උසර්නේ.